मुताबिक किया ना आने बीस कर तेरे बीस कर किया लेकिन मैं यहाँ पे मैं बोली था रुवंड देना होने बीस कर टोल मनोरथ दिए ने तेरे बीस कर टोल दें मी मैं आनो विटामिन ए बी आ कीरी ओ दिए ना मज़े दिए ने पाम बीटी सीरी क्या सा खा रखे दिखा इतनी ये वक़्त आप हो मैं बोली पटाऊ दिखा किसी वाला ना लेटा में ना यहाँ पे आम वाला ही तो ना जरूर बात करने आता हाँ कहाँ पे डिस्कस करेगा तो मतलब किरी का खादा देना आज नहीं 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 बाद पे इलाने पोषण है ये वगैरह नहीं जाने ना आम वाला तो ही तो साथ ही तो ये उन्होंने जरूर आते किसी में पोषण है आपका बेन ने नया जरूर के प्रति शक्ति है इन्हें ना उदय लकीरी एक आप उनको एक आप बोलने आती है उनको मेरी नेतर अतुसन बाला ने बोलने आती है किरी बोलने आती है ये नहीं बोला इतने किरी पीती है क्या ऐसे तो माँ अपने दरागान ने करे मिलाक नहीं दर किए ने ने किया भी करना वो मत दाहेंगे हाँ ने ये एक समझना दाहेंगे हाँ दिल हरी अपने दरुआन किरीपीटी वाला कुडूटी का आ गए ना ऊपर ने सात का तेल वाल गए रास्ता कार का वाल गए इगल तो कोल्ला तमाय नहीं लगी तुम्हें वधू ने मतलब ना अपने दारुवांगे वाले मैं प्रतिशत यार हुए नहीं बिचारे ना अपने दिए वैलिया वह देना प्रजाने हेतु आ सामान अम्मला इन नो उधर दारुवांडे खाने बोलने द मेरा किया नहीं अभी आते की में अभी फिर पाता लोग की है लम्हा साइने करने को ले दारुवांगे ना तो उन्होंने तो काला काला अभी नहीं किसी एक अभी ये तो बोला ना दारुवाटे आवश्यक पोषण ही है ना अभी ना देते इडा मतलब वो अभी देना दारुवांटे मनोवाला हाँ बात करने ऐसा नूरिस पैकेट टेका के नहीं � वो तो ये किया ना नूडल्स और जो टीपी टीप कोले टा उन्होंने रस्सा बीस करता और जो इलाने राइस से करता बोत्तू वाटा वो ये सेयर टा मजाना वाँ मनोज आने अभी ना मोटो के ना रस्सा कार के दानों घंटे ना करंग ये नॉलेज लंका वाट वो हमें तान कोल में लेना कहाँ नहीं वाला डोना दिया कल दाल बन चीनी रेस्टोरेंट वाला होया आगा ते बोटा रासा कराने निकाम बोटा कोई काम नहीं था कोई प्रमाणी आता है ये मुझे अभी तो आने को काम नहीं था खोल कर के निकाली अभी तेरे जाला अभी हटा है ते आंटी बोले मेरे वह खाला खाला अभी मेरे ना अब ऐप्पे ही उन्हें ही पास से अरे खड़ा का अभी ज्ञान ने बे आप इधर आधे राइस से काम करना राइस नमक उठान वाली वो पहले तो पूछा राइस को तू किधर है अगर ना खाना काटती है अनु नहीं नहीं पूछा लास्ट टाइम ठीक है नहीं ये अन्ना भी जारू आंधे पूछा लास्ट टाइम इधर सोसेजेस करना हाँ नहीं कर ये सोसेजेस सामने लगे इधर अगर ना हाथ लगा देने वाले ये तो बोले थे आम वाला जाने का अन्ना में सोसेजेस किया ने कहा जाने सातू छाता भी टीन डाला अंबराने बादा वेल पूरा शेर में के डाला अंबराने में के डालो रसायन के डालियो बोरिंग अन्ना डाला अंबराला इन्हें एक अब में मास सिहल उष्णा तेरे रात करा दी तानी करो में पीली का कार का मिहम वसवी से लामा वाटू पीड़िला दिए ने ले ये वाटा वांडी के बाद ने आइंस का डर बैठा अभी आधरे डालने ने क्या में भी बता रहे हैं ये भी तरह ने मैं अभी आराम देने चॉकलेट टेके बिस्किट टेके लामा की रिपीटी के मैं हैमा दे का मार्डांग हुए ना मनो अदर ये लोग बोलू तेल लाडांग वो किला का हालत ही है देखा लेती हूँ तेरे वालों तेरे लड़ाकों के लगा लेती हूँ मैं मनु मत मेरे वालों तेरे दिया निवार कालपना खाले बेरू में नहीं मनु मत मेरे वालों तेरे दिया फार्म ऑयल किया नहीं तो मैं मेरे वालों तेरे लड़ाकों के लगा लेती हूँ फार्म ऑयल किया ना ऊपर मेरी काका रखे इन्हें कालपना
මෙහෙම කවාගෙන කවාගෙන ගියොතින් මොකද වෙන්නේ අර බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා මිනිසුන්ගේ ආයුෂ දැන් ටික ටික පිරිහීගෙන යන කාලේ. ඇයි මෛත්‍රී බුදුහංග බුදු වෙනන ඉස්සලා ආයුෂ අඩු වෙන්න ඕනනේ අවුරුදු 10 දෙක කොහෙද පිරිහෙනවලුනේ නේ එතන ඉඳන් වැඩි වෙලා ගිහලා තමයි ඔන්න 80000 දෙක කොහෙද ආපුවම තමයි මෛත්‍රී බුදුහංග බුදු වෙනවා කියලා අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. ඉතින් ඒක නම් මේ ඇත්ත වේගෙන ඉන්නේ නේ. දැන් බලන්න අපේ ආයුෂ කීයද? දැන් අපේ ආයුෂ කීය වගේ ඇද්ද? ඔයාලා හිතන්නේ කීය වගේ ඇද්ද? අවුරුදු 65 70 කට තමයි දැන් ආයුෂ නේ. දැන් උපයිම ආයුෂේ මට්ටමට ඇවිල්ලා. දැන් ඊට පස්සේ මේ කන වස වේ අපි ඉස්සර ඔය වස ප්‍රමාණය අඩුවෙන් කාපු මිනිස්සු හින්ද. දැන් අපි ඇත්තටම අපේ කාලේ අපි ඔච්චරම ඔය වස විස කෑවේ නෑනේ නේ. අපිට මෙන්න මේ වයස වෙනකොට මං හිතන්නේ බිස්කට් එකක් දුන්න නම් දුන්නේ තේ බොන වෙලාවට විතරයි. අයිස් වෙලාවට ඉතින් අපිට තිබ්බ ඔය ගහ කොලේ හැදෙන ඔය අඹ ගෙඩිය, බිරිං ගෙඩිය, සිය බතාකරල ඔය ආරෝ මේවා. ඒව කතා අපි හිටියා. ඉතල වද දුන්නේ මොකද ඉස්සර බිස්කට් පැකට් තිබෙන්නේ නැහැ කඩවල වල ගන්න බිස්කට් වර්ග, ඔය ටීපී ටීප වර්ග ආරෝ මේවා තිබුණා. ඉතින් දැන් මෙන්න මේ පරපුරේ ආයෙත් එහෙම නෙවෙයි. දැන් මෙයාලා ඉපදුණු දවසේ ඉඳන් වස දෙන්නේ. ඉපදුණු දවසේ නෙවෙයි, බඩේ ඉන්න කාලේ ඉඳන් වස දෙන්නේ. ඇයි අම්මලා කන්නේ තුවසලේ රයිස් කනවා, කොත්තු කනවා, බඩේ ඉන්නේ. ඉතින් එතන ඉඳන් පටන් ගෙන දිගට දිගට වස දීලා දැන් මේ ළමයිගේ ආයුෂ ටික ටික මොකද වෙන්නේ? අඩු වෙලා අවුරුදු 25 30ක් විතර වෙන වයස යනකොට එක එක ලෙඩ රෝග ඇති වෙන තත්ත්වය. දැන් ඔයාලා කැමතිද මේකට? ඔව්. ඔයාලා කැමති නෑ නේ? අම්මලා කැමතිද? දැන් පුතාලා ලෙඩ වුණාම අම්මලා මොකද කරන්නේ? එළි වෙනකන් අවදියෙන් ඉඳගෙන ළඟට වෙලා අනේ මේ දෙනවා උන තියෙනවද කියලා බලනවා, නින්ද ගිහිල්ලද බලනවානේ. ඉතින් ඒ මේ හෙම්බිරිසා වුණකට ඊට එහා අසනීපයක් එන හැටි ඔයාලට පුළුවන් ද ඒක දරා ගන්න? බෑනේ. ඉතින් එතකොට එහෙනම් අපි මොකද කරන්නේ? එහෙනම් මේ මම කියන හින්දා නෙවෙයි, ඔයාලගේ හිතින් කල්පනා කරලා බලන්න අපි මේ දරුවන්ට දෙන මේ වස විස ප්‍රමාණය අඩු කරන්න ඕනද නැද්ද? අපිට දරුවේ බිහි කළා නම් මේ දරුවා නිරෝගීව සෑහෙන කාලයක් අපි ජීවත් වුණාට දෙවිය කාලය ජීවත් වෙනවා දකින්නේ අපේ ප්‍රාර්ථනාව තියෙන්නේ නේ. එහෙනම් අද ඉඳන් තීරණය කළා ගෙදරට ගේන මේ රස කාරක වර්ග, ඊළඟට රස කාරක වර්ණ ගියොදපු කල් තියාගන්න ආහාර වර්ග ගේන එක අඩු කරන්න. එක සැරේටම බැරි වෙයි. මේක අපි පෙර පාසල් 5ක විතර ක්‍රියාත්මක වෙන වැඩසටහනක් විදියට අපි ඒගොල්ලන්ට ෆයිල් එකක් දීලා උදේ දවල් රෑ ලකුණු කරන්න කියලා කෑම එහෙම අපි ලොකු වැඩ පිළිවෙලක් අරගෙන යනවා. දැන් අපිට ඒ වගේ දෙයක් අපිට දැන් මේක කරන්න බැරි හින්දා ඔයාලා විසින් ඔයාලා බලන්න ලියලා සතියකට ලියලා බලන්න මම දරුවට දීපු කෑම වේල් මොනවද. ඒකට අකාටව පේන්නේ නැහැ නේ, අපි ලියලා බලන්නේ නේ. ඊළඟ කාලේ එතනින් අපි වස විස කෑම කීයක් දීලා තියෙනවද කියලා ඊළඟ සතියට ඒකෙන් භාගයක් අඩු කරන්න. ඉතලම ඔයාලා වෙනුවෙනුයි ඔයාලගේ දරුවෝ වෙනුවෙන් ඊළඟ සතිය වෙනකොට ඒකෙන් තව භාගයක් අඩු කරන්න. පුළුවන් තරම් දේශීය පැත්තට යොමු කරන්න. දැන් මේව හැදුවේ වෙන දෙයකට නෙවෙයි. දැන් අපි කඩල නිකන් දුන්නා නම් කන්න නැති හින්දා අපි බැලුවා මේක කොට්ටුව වගේ හදලෙන්න. මේක නැතුව අපිට මෙතන ඇර කෑම හදන්න ඕනවත් තිබෙන්නේ නැහැ. ඒ වගේ ඕන තරම් තියෙන දේශීය ඒ වගේ කරන්න පුළුවන්. දැන් පොලොස් ටික ගත්තොත් කට්ලට් එක හදන්න පුළුවන්, සොසේජස් හදන්න පුළුවන්. ඔයාලා අපිට වැඩිය දන්නේ නැති ඒ කෑම හදන්නේ. අලු පෙසල් ගෙඩි වලින් නූඩල්ස් හදන්න පුළුවන්. ඔය වගේ දේවල් තියෙන පොඩ්ඩක් බලන්න. ඒ බලලා ඒ විදියට දේශීය ආහාර ටික, දේශීය පාන වර්ග ටික දරුවන්ට හොඳට වතුර ටික බොන්න දෙන්න. වතුර බොන්නේ නැත්නම් දේශීය පළතුරක් මොනවා හරි අරන් හදලා දෙන්න. කැඳ වර්ග ටික දරුවන්ට ආහාරයට කොහොම හරි එකතු කරගන්න බලන්න. පොල කැඳ, පුරක්කම් කැඳනේ, ඒ වගේ කැඳ වර්ග ටික. ඊළඟට මේ ඔය දරුවන්ට දෙන කෘතිම බීම වර්ග ප්‍රමාණය අඩු කරලා පුළුවන් තරම් ඔය වදමන් වලින් උනත් අපි බීම එකක් හදලා දෙන්න පුළුවන්. අන්න එහෙම දේශීය පැත්තට දරුවෝ යොමු කරගන්න බලන්න. ඉතින් අපි මේක දරුවන්ට කන්න දෙන්න තියෙන හින්දා ලොකුවට කතා කරන්නේ නැහැ. දැන් මේ ටිකක් අඩුවෙන් කතා කරන්නේ.
ඊට පස්සේ දරුවන්ගේ ව්‍යායාම පැත්ත නම් මම හිතනවා ඉතින් දරුවෝ කොහොමවත් ව්‍යායාම කරන්නේ ඒ පැත්ත වැඩක් නැහැ කියලා. ඒ වගේම අම්මලා තාත්තලාට වගකීමක් තියෙනවා දරුවන්ගේ මානසික පැත්ත හදන එක. දරුවන්ට මොකුණ ධර්ම කියලා දෙන එක විශේෂයෙන්. දැන් තියෙන මොකද මේ දරුවා මෙතනින් මේ මුල් පෙර පාසල් ළමාවියේ නව කොටෙන්ද යන්නේ පාසල්ියට. එතන කියන්නේ මේ වගේ සුන්දරද නැද්ද? නෑ නෑ, එතන ඉන්නේ විෂම කට්ටිය. එයාලගේ වයස අය විතරක් නෙවෙයි ඉන්නේ, ඉහළ වයස් 12ක් ඉන්නෝනේ. ඒ කට්ටියත් එක එකතු වෙනවා. ඊට පස්සේ එතනින් ඒගොල්ලන් දෙක වෙන වෙන පිටස්තර සමාජ අය ගනුදෙනු තියෙනවා. එතකොට ඔබේ දරුවා නොමග යන තියෙන අවස්ථාව වැඩි. එහෙනම් ඔබ ඔබේ දරුවාට මොකද කරන්න ඕනේ? යකා වගේ ඉන්නවනේ. මේ ගොඩක් අම්මලා හිතන්නේ එහෙමනේ. මොකක් හරි කරෝදි? ඔන්නේ තරහ අරගෙන කෑ ගහලා දෙකක් ගහලා මේ එහෙමනේ. එහෙම කරපු දරුවෝ හැදිලා තියෙනවද කොහෙවත්? නෑ. එහෙම කරපු දරුවෝ මේකයි මේ දරුවෝ තව ටිකක් මුරණ්ඩු වෙන එක වෙන්නේ. ඒකේ දඬුවම් කරලා හදන්න පුළුවන් දේවල් තියෙනවා. සමහර දේවල් වල දඬුවම් කරන්න වෙනවා. ඒත් ඔබ පුළුවන් තරම් මේ වයසින් නම් දරුවට සමීප වෙන්න ගොඩක්. යාළුවෙක් වගේ සමීප වෙලා ඔයාලා ගැටළු අනිත් එක විශේෂයෙන් ඔයා දැන් ෆෝන් එක ලේසියට දීලා දරුවන්ට ෆෝන් එක දීලා ඔයාලගේ වැඩ කරගන්න එක නතර කරා. දරුවත් එක්ක එකට ඉන්න. ඊළඟ දරුවට පෙන්නන කාටුන් වලදී කාටුන් ඔය ටීවී එක දාලා දීලා ඔන්න ඔය ඕන එකක් බලපු දැන් කියලා අම්මලා ඉන්න පැත්තකට වෙලා මොනවද දැන් ඒක පෙන්නන්නේ? ඒක පෙන්නන්නේ බියර් බොනේවා, සිගරට් බොනේවා, වෙඩි තියාගන්නේවා, බෝම්බ ගහනේවා. සමහර ළමයි ඉන්න මේ ගෙදර හොඳට කතා කරනවා. ඊට පස්සේ මෙහි පෙර පාසලේ ඇවිල්ලා හොඳ හොඳ වචන වලින් කියන්නේ අය. මොකද කියලා බලපුවම අම්මට දාතරේ එහෙම ඒකන්නේ. අර ටීවී එකේ වචන සෙට් එක පුළු වෙලා. අයි මේ ළඟ තියාගෙන නාට්‍ය ටික බලන්නේ. දරුවා දිවි බලාගෙන ඉන්නවද? අපේ අම්මලා තාත්තලා ගොඩක් කරන්නේ අර ඕන හොඳ කතාවක් දාලා තිබ්බා මේ ළඟදී අන්තර්ජාලේ මම බැලුවා. අම්මලා තාත්තලා දරුවා ළඟ තියාගෙන කතාවල වෙඩි තියන බෝම්බ ගහන දාසින යනකොට ටක් ගාල ළමයිගේ ඇස් පහගන්න. නෑ වෙඩි තියන බෝම්බ ගහන දාසින ඔහෙ බලන්න දෙනවා. දැන් හරි සේවත් සිප ගන්න දාසින යන්නේ මුලින්ම ටක් ගාල ඇස් දෙක වහගන්න. තුන් කරගන්න දර්ශනයක් නෝ ගියෝදී වහ ගන්න. එතකොට ළමයිට අපි දීලා තියෙන මොකද්ද? ආදරය පෙන්වන එක. ඒක ලංකාරයත් එක වහ ගන්නවා. අර වෙඩි තියනෝ, බෝම්බ ගහනෝ, පීයෙන් අයිනෝ ඒව තේරම පෙන්න. අපි ගොඩක් දුර දරුවන් ඉදිරියේ අනවශ්‍ය දේවල් තමයි දෙන්නේ. මේක පොඩ්ඩක් මේ දරුවන්ගේ ඒ මානසික පැත්තත් පොඩ්ඩක් හදන්න. දරුවන්ගේ වෙලාවට මේ කලාවට වැඩ කරන එක ඊළඟට ඔය කුණු පස්සල තැන් තැන් වල දානේ වනේ තනියෙන් තමන්ගේ වැඩක් කරගන්න පුළුවන් තත්ත්වෙට දරුවා හදන්න. දැන් මේ සමහර ළමයි ඉන්නෝ A level campus ඉහිලා ගෙදර පොස්සක් ඉදලා කල්ලාන්න බැරි දරුවෝ. එහෙම දරුවෝ හදලා වැඩක් නෑනේ. ඔබ දරුවෝ හදනවායි කියලා නිකන් අධ්‍යාපනයේ කරලා දෙන්න එපා. තමන්ගේ වැඩ ටික කරගන්න පුළුවන් තත්ත්වෙට හදන්න. ඉතින් මං හිතන්නේ දැන් මං ওই කියපු ටික ඇති දැන් දරුවන්ට කන්න දෙන්න ඕනනේ. ආව හතරදරයක් තියෙන මට ඒක අමතක වෙනවා. ඔයාලා දරුවන්ට කෑම එවන්නේ මොන වගේද? ප්ලාස්ටික් පෙට්ටි වල. එතකොට ඒ ප්ලාස්ටික් වල ඔයාලා අනිවාර්යෙන් බැලුවද මේකේ අංකේ අර අංක වගේක් ගහලා තියෙන්න ඕනද? මොන අංක තියෙනවද කියලා අරගෙන තියෙන්නේ. අංක පහ. නැත්නම් අර වුඩ් ප්ලාස්ටික් කියලා ඔහොම සලකුණක් තියෙනවා. අර ගැරුප්පුවයි අර වීදුව වගේ ඇදලා තියෙන්නේ. අන්න ඒ වගේ හොඳ එකක් ගන්න ඕන. ප්ලාස්ටික් වල වෙනවන. නැත්නම් මේ ප්ලාස්ටික් උණු වෙනකොටත් විෂද්‍රව්‍ය එකතු වෙනවා. දේශීය ආහාරයක් එව්වත් වැඩක් නැහැ. නැත්නම් දරුවන්ට වතුර දෙන බෝතලෙත් එහෙමයි. ඒත් ඒ හොඳ වර්ගයේ එකක් බාලා ගන්නවා. ගාන නෙමෙයි මම කියන්නේ. අංක පහ හරියට නැත්නම් ෆුඩ් ප්ලාස්ටික් කියලා ගහලා තියෙන හොඳ වර්ගයකක් ගන්න ඕන.
හැබැයි මේ මොන ප්ලාස්ටික් එකක්ද මෙන්න මේකයි කතාව උණු වෙන්න දාන්න එපා උණු වෙන්න දැම්මොතින් අපි දේශීය මොන ආහාරය වුවත් වැඩයි ඒක නිසා එහෙම දාලව නම් නිවල ගන්න නැත්තම් හොඳ ඉතින් අර කිල්ල වගේ ඔක්කේ ගන්න එක තමයි හොඳ ඒකත් එක දරුවට නිින්ද නිින්ද වැඩගත් දරුවට දවල්ට පැයක් ඉඳ නිදාගත්තයි කියලා ප්‍රශ්නයක් වෙනවලු පොඩි දරුවට දරුවන්ට මේ කියන්නේ බලේ නිදි කරවන්න යන්න එපා. රැහැට නිදා ගන්න නම් පැය 7ක් විතර ඇති. මම කියන්නේ ඒක ඔයාලටත් එක්ක. හැබැයි දවල් සමහර දරුවෝ ඉන්න හවසට පැයක් විතර නිදා ගන්නයි. ඒක හොඳයි. කායික මානසික වර්ධනයට පොඩි දරුවන්ට හොඳයි පැයක් විතර නිදා ගන්න.